ඉතින් ගයිස් ෆැමිලි මීල් එකේ ගණන් ගණන් කියනවා නම් දෙන්නෙක්ට 2900ක් වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ 4 දෙනෙක් කනවා නම් 5720ක් වෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ 6 දෙනෙක්කින් කනවා නම් ඔයගොල්ලන්ට ඇති වෙන්නම 8590කට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. තමයි අපිට මොනවද හම්බෙලා තින්නේ කියලා. හරිද? මුලින්ම අපිට හම්බෙලා තියෙනවා අනියන් සම්බල් එකක්. ඉතින් අනියන් සම්බල් දෙකක් හම්බෙලා තියෙනවා දෙන්නෙක් හොඳටම ඇති. ඊළඟට ඉස්සේ අපිට ග්‍රේවි දෙකක් තියෙනවා. ඊට පස්සේ අපිට බුරියානි දෙකයි, පෙප්සි දෙකයි. My favorite. So ඊට පස්සේ අපිට චිකන් ගැලි ලාර්ජ් දෙකයි, ස්මෝල් දෙකයි හම්බෙලා තියෙනවා. ඉතින් මේක හොඳටම ඇරි දෙන්නෙක්ට මෙහෙම ඉතින් අර මේ මුළු පෝෂන් එකම එකතුනට පස්සේ දෙන්නෙක්ට බඩ විරෙන්න කන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක ගාන කිව්වොත් දැන් අපි 2024 මාර්තු මාසේ ඉතින් මේක 2900ක් වෙනවා. මේක 2900ක් වෙනවා. ඉතින් ඔයා මේ බිල් එක දියාගත්තොත් ඔයාලා දවස් 20ක් ඇතුළත 10%ක ඩිස්කවුන්ට් එකක් ගන්නත් පුළුවන්. එතකොට සෝස් පැකට් ගත්තොත් සෝස් පැකට් දෙකයි හම්බෙන්නේ. අපි එක්ස්ට්‍රා සෝස් පැකට් දෙකක් ඉල්ල ගන්නවා හැමදාම වගේ. ඉතින් ඒකත් ටිප් එකක් විදිහට ඔයගොල්ලෝ මතක තියාගන්න. A few moments later.